ආයිබෝන් හැම දෙනාටම I-TEC Electronic සිංහල channel එකකින් අපි අද ඉගෙන ගන්නේ Innovex DFA N60 කියන මොඩල් එකට අයිති වෙන washing machine එකේ E1 කියන error code එකේ repair එක සම්බන්ධව. මේ washing machine එක E1 කියන error code එක එන්නේ machine එකේ වතුර ගලා බැස්මක් නැහැ කියන එක තමයි එතන E1 කියන error code එක generate වෙන්නේ. කියන්නේ drain system එක machine එකේ පිරලා තියෙන වතුර ටික එළියට යන්නේ නැහැ කියන එක තමයි මෙතන මේ E1 කියන error code එක එන්න ප්‍රධාන හේතුව වෙන්නේ. ඔයාලට දැන් පැහැදිලි වෙන වීඩියෝ එකක් තියෙනවා machine එකේ මේ විදියට operate වෙන්න ඕන. මේ විදියට operate වෙලා machine එක E1 කියන error code එක එනවා නම් ඒකට හේතුව තමයි machine එකේ වතුර line එක block එකක් තියෙනවා. ඔයාලට දැන් පැහැදිලිව පේනවා බටේ දිගේ වතුර වේගෙන් ගලා බසිනවා. ඒ වේගෙන් ගලා බසිනවා නම් තමයි මම මේ කියන ටික අයිති වෙන්නේ. ඒ කියන්නේ මැෂින් එකේ මේ බට ලයින් එකේ රොඩු හිර වෙලා බ්ලොක් වෙලා තියෙනවා කියන එක තමයි මෙතනදී අපිට කියන්න පුළුවන් වෙන්නේ ලෙඩේ. දැන් මේ විදියට එන්නේ නැත්නම් ඒ කියන්නේ ඔයාලට පේනවා ඩ්‍රේන් මෝටර එකෙන් ඩ්‍රේන් වැල් එක ඇදෙනවා. මේ ඇදෙන්නේ නැත්නම් ඩ්‍රේන් මෝටර එක චෙක් කරගන්නත් ඕන. ඩ්‍රේන් මෝටරේට කරන්ට් එක එන්නේ ඉලෙක්ට්‍රොනික සර්කිට් එකෙන්. ඒ ඩ්‍රේන් මෝටරේට කරන්ට් එක එන්නත් ඕන. ඩ්‍රේන් මෝටරේට කරන්ට් එක ඇවිල්ලා ඇදිලා ඩ්‍රේන් මෝටර එක වතුර බහින්නේ නැත්නම් තමයි ලයින් එකේ බ්ලොක් එකක් නිසා ඒ කියන්නේ වතුර එළියට බහින වතුර ලයින් එකේ බ්ලොක් එකක් කියලා අපිට හිතා ගන්න පුළුවන් වෙන්නේ. මම මුලින් කිව්වා ඉස්සෙල්ලම මෝටරේට සිග්නල් එක එන්නේ සර්කිට් එකෙන් ඇවිල්ලා ඩ්‍රේන් මෝටරේට ඇවිල්ලා ඩ්‍රේන් මෝටර එක හරහා ඩ්‍රේන් වැල් එකට තමයි සම්බන්ධ වෙන්නේ. මේ විදිහට මේ කියන අයිටම් තුනම පරීක්ෂා කරලා බලන්න ඕන. මේ repair එක කරගන්න. ඊට පස්සේ වලට sensor එකකිනුත් මේ E1 කියන error code එක එන්න පුළුවන්. මේ DFA N60 කියන model එකේ E3 කියන error code එකත් water level sensor එකට එනවා. දැන් ඔයාලට පැහැදිලි E1 කියන error code එක ගැන අපි කතා කරා. E3 කියන error code එක ගැනත් අපි කතා කරා. ඊගාවට අපිට කතා කරලා තියෙනවා E4 කියන error code එක. E4 කියන error code එක එන්නේ දොරට සම්බන්ධ වෙලා තියෙන ස්විච් එකක්. මේ දොරට සම්බන්ධ වෙලා තියෙන ස්විච් එක වැඩ කරන්නේ නැහැ කියලත් මතක තියාගන්න E4 කියන error code එක આવත්. ඔයාලට මතක් කරනවා I-TEC Electronic.lk කියන වෙබ්සයිට් එක හරහා ඔයාලට මේ මැෂින් එකේ ආමතර කොටස් මිලදී ගැනීම කරන්න පුළුවන් කියලාත් මතක් කරනවා. පහලා තියෙනවා අපේ WhatsApp number එකක්. සුබ දවසක් හැම දිනාටම I-TEC Electronics channel එකත් එක්ක එකතු වෙලා හිටියට.